Aman bani, siwe yang ke bani, siwe yang ke bani, siwe le. Yasa naga dewa, anika dandit, mana? Ini hati lapi le be. Yasa naga dewa, anika mukwa ni ke mukwa, hari. Ah, berarti mana? Siwe le kian ni, yasa naga dewa China. Hey, siwe le kian ni mahatyo, orang dah, ni dah kiri hari ni. Umba bayar tu ke pangku siwe le kian ni. Yaksa naga dewa China gila. Hatur malam hari naik lagi yang lagi bang. Hatur malam hari naik tu bang. Mangga buaya ini lagi yang lagi lah. Cuma hatur malam orang ni kira kapit dah tak nih bang. Hari hari. Terhadir. Ijin kau mari. Hatur orang kapal gila. Ada nama. Melangka buat kisah macam ni ke pihit na. Kisah macam bisun nasi ke merat ter. Kan teruang kian ni. Teruang kian, tunuruang kian ekalu. Tunuruang kian ni kalau Buddha dhamma sanggan. Kalau Buddha ngeng meyat lagi ada Buddha ni. Sebab orang ni dia ni, kita kita lagi orang Buddha amu ni lagi as film ni apa petrol ni dia kita dengen. Apa kita lagi Buddha amu petrol ni dia kita dengen. Ani kerama meyat ini dia mulu. Hari meyat itu ani kerama dia mulu raja. Orang udara lagi usung mulu bawa asang kat dia dia mulu. Ekalik covid mulu, pangkal mulu, gitu kian ni dia mulu. Eka dano. Me mahatya me mukadu kawa tuney dan me bathroom me kade gihil lah, me bela me mukaharulu hatte tu nade kawa tamme. Oh mahatya dan me dia betul mah pilih dan api TV level lah me video kalau macam apa sih kiri tu dia ni. Oh betul mah kateng Masih kiri lagi ya, bapak pun mereka kaku sih lagi ya, mama ni, ada apa tu? Nalakan lagi ya, mama ni nalakan lagi lah, tengah ini suruh dia pakaran. Oh, kan? Suruh dia pakaran lagi ya, oh, suruh dia pakaran lah, rajin pihon soda ke nenek otra, bandar ni mahal, bandar bici bandar lah, ulu, ulu bandar nenek otra mana, mahal bici bandar betul dah, kepala kau dah ni mahal kering kala. Ide pasi? Kepala, betul mana hari itu? Nona khususnya mana juga tambah tu. Lomis ada nona, hari, mawa, macam memang, ada milik galak kau, betul tak? Betul mana orang kamera orang video keran ni, kena orang milik galak kau, bici macam mana mawa betin lagi ya, mana nak ini mau ulu ke ni mau batin ni milik galak. Nama ulu bici macam mana? Nak orang mana mawa kepala kering mana? Kering kala, mawa kering mana? Kauro kering. Kauro ni kering kala, kering kau orang macam kepala tu. Karma kian ni pun mana raja ni dia lah. Ini apa sih? Raja ni ayat lah, mampat sih ni lah raja ni macam tu, kerana mana makai perusahaan ni baran. Hari negi kita ni baru kah betul tu. Hari, mana mustra kah, mana suruh dia pakaran ni ada ni, makai mana suruh dia pakaran ni ada ni, negi beri pasir ni lah, makai raja ni biasa baran. Emel itu makai surat baran, nampi. Dan kita baca ni kita perusahaan ni baran. Emel itu kalau parlimen tu, wajib wajib nama kita ni ek balan, no? Alikah mana lagi mau ek balan? Kalau macam rajin ni kira, mepatu lah, me. Umur macam, umur berapa lagi awak muda juga lah. Umur macam, me perasa lingkit macam dah ke macam hari hari tu mungkin ni, hari tu. Jadi, mak yang dah me, oye mungkin lah mahal terus terus biar no. Jarak mahal piar tak kira tu lah, pura terus terus biar no mungkin lah. Meh rasuah muda mah tiada dana, mister eh, meh rasuah muda mah tiada kian ni, muda rasuah ni tiada hilang. Kali kampanye je ke, pasca supaya dia ada ambil udah halap pantra rasuah ni tiada, ni tepe meh ke berunggal ada kerana kerana ni nama macam, uga rasuah muda mah tiada kian ni juga. Beo meh umur meh dah panjang ni kita ini kalau ni nama poter, mangga ni dia macam mister. Malah orang baru orang, apa malik awal film itu, makai tatah terlalu, beruang air saya ada nak kali, malah bumi makai tatah kita, jadi malik awal tu bukan. Tapi kalau apa, amma ke malik awal, jadi bukan. Hari, itu amma itu, jadi katanya terkira, tatah tak kira, bukan mahaja kali kalau itu bukan. Inilah tatah kan, lawak ada dia kan dia, apa dia amma tak kira, jadi apa anita amma itu, minta le, itu istir dia rumah, mungkin istir dia lah. Mee pasi belajar, pasi tahap tadi dia mee, visi kiri. Mangai tengah tenggelat mee, bodi berapa kali. Kalau dia orang tinggal, orang turut turut dia macam la, orang dia kiri apa, kiri apa, dengan batik
පේරාද විශ්වවිද්‍යාලේ ගියගෙන ඔය නාට්‍ය ඉංජිනේරුවාට කරන මහත්තයාට දීපංකෝ ඇටිය කියවන්න කියලා. උඹ නිකන් ඔය තාටම තාටම ඉංග්‍රීසි කියවනකොට ලෝකෙට තේරෙන්නේ නැහැ තලුක ගහ. උඹ වැඩක් කරනවා නම් හරියට කරපම් බං ඉංග්‍රීසි භාෂාව දන්න කෙනෙක් කියලා නියෝපං කියලා මට කිව්වා. ඉතින් මාත් මං ඒ රාජිනේ කිව්ව නිසා තමයි මම ඔබතුමාට මේ වැඩේ බාර දුන්නේ. මේක බලන්නකෝ මාත්‍යෝ මේ මෙන්න මේ පාර්ලිමේන්තුවේ මාතේ ලියලා කරවා කියලා මේ පොතේ යට ෆුට්නෝට් එකට මෙන්න මේ වචනේ. රාජිනේ කිව්වේ ඔබතුමාට පේන්නද සංස්කෘත සංස්කෘත භාෂාවෙන් තියෙන්නේ ගිරි ගිරි රජ යෝ නේම් ඔෆ් රජ ඔබතුමාට පේන්නේ මේ අන්ධකාරයි නේ අකුරු පේන R J A R කොට යන තිතක් තියලා ඔව් ට්‍රූ මාත්‍රෝ කියන්නේ වගේ තමයි මම දන්නා ඔබ මම දන්නේ ඒක මොකද කියවන්න බැරිද රජ්‍ය ග්‍රහ නෑ මේ අන්තිම අකුර මේ මේක ආ රජ ගන්නෑ දැන් මේ මාද ආල අකුර කාට දින ඒ අකුරට උඩින් ඉරක් තියනවනේ ඒක රා රා රාජගෘහ ආ බදුම මේ තියෙන මාත ඒ R J A G R අකුර ඩොට් එක දාලා ඇච්චේ රාජ ගෘහ කියන්නේ ගයන්නට කැටපිල්ල දාලා ගෘහ රාජගෘහ හරියට රාජගෘහ කියන්නේ මහත්මයෝ රජ ගෙදර හරියට ඔව් මේක හරියටම රාජිනේ කිව්වා අපේ තාත්තගේ රජ ගෙදර තියෙන උතන කියලා රජ ගෙදර මේක තමයි මෙසම රජතුමාගේ මාලිගාව මේ දැන් මේ කියන්නේ දැන් අර ඔළුව වැදිච්ච ගාම්ම ටක් ගාලා ඔළුවට හරියට මෙන්න මෙතන හරි වැදෙන්න ගියේ මොනවානේ මේ තාම ඇතුළේ නේ දෙච්ච වැදිච්ච පහකන බලන්න එතකොට කොහෙන්ද මේ ගෑය කල්ලා එලා මට කිව්වා ඒකද විස්තරය දෙනවා මේ 91 කියලා මේ 91 ඔන්න 91 මගේ මට තාත්තව මතක් කරන්න බෑ මම එපා කරපු එක තාත්තා වෙසමුණියනේ එහෙනම් මම අම්මගේ නම දාලා වැඩේ කළා කියලා පරුමක 91 නේද මහත්තයා 16 කියලා තියෙනවා පරුමක තිසපුත පරුමක කුමරහලෙනේ ගිරිවජේ සගස ඒ කුමාරයා මේ හරයාගේ මල්ලේ පරුමක තිසපුත පරුමක කුමරහලෙනේ ගිරිවජේ සගස එතකොට මම තේරුම දීලා දෙන්නේ the cave name ගිරිබජ්ජ අර ෆුට්නෝට් එක හතර දීලා දෙන යට ඒක තමයි අපි දැන් කියේ පොඩාලින් කියෙව්වේ of the chief kumara son of chief tissa is given to sanga ඒ කියන්නේ සිංහලෙන් පැහැදිලි කරොත් ගිරිබජ්ජ කියන ගුහාව නම් කරලා තියෙන ගිරිබජ්ජ කියන ගුහාව chief of kumara තමයි දීලා දෙන්නේ සංඝයාට son of chief tissa ඒ කියන්නේ tissa තමයි දීලා දෙන්නේ ඔව් එතකොට මේ දැන් ඒ පාර මේ දැන් ඕක විස්තර කරන්න ගියාම උඹට මාර ප්‍රශ්නයක් එනවා කොහොමද වෙසමුණ රජතුමාගේ පුතා ඔය කුමාරයා කිව්වට එතකොට යක තාත්තා වෙසමුණ ඉන්නේ ආයෙන්නේ කියලා කිව්වා මටත් පැටලුණා දැන් මගේ රාජිනේ කියනවා ඔව් මගේ අපේ අම්මගේ අපේ මල්ලි කියලා කියනවා ඔව් එතකොට ප්‍රශ්න වෙලා තියෙන්නේ වෙසමුණ රජතුමා ඒ මිහින්තලේ හිටපු ඒ දේවි ජානකෙනත් එක්ක ඒ ඉන්නකොට මෙයා ගිහිලා වෙස්සගිරි ඉන්නකොට අර ගෑනු කෙනත් එක වෙන මිනිස්සු මේ ඔතන කිරිබජ්ජට මේ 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 දලුක මාන්දි අතර තියෙන පට්ටි හාන්දි කියලා ඔව් හරිද පැහැදිලි පට්ටි හාන්දි කියලා අතනක් තියෙන්නේ කොහොම හරි මේ එතකොට මේ කොහොම හරි මේ අර මේ වෙසමුණිගේ අර පවුල ඉන්නවනේ ඔව් එයාත් එක්ක වෙන කෙනෙක් මේ පට්ටි දාලා තන මෙයා මිහින්තන ඉඳලා තියෙන්නේ වෙසමුණි ඉඳලා තියෙන්නේ වෙස්සගිරි ඒ පට්ටි දාලා කොහොම හරි මේක දන්න විශ්තර දැන් භූත ආත්මනේ ඔව් දැන් රාජිනී යක රුවන් ගයි පැයක වයිෆයි එකක් හයි කළා කියලා ජයරත් මහත්තයා කිව්වනේ ඔව් රාජිනී ආවිල්ලා ගිය මාසේ ගෙලින්ම රුවන් ගයි පැයක වයිෆයි එකක් හයි කළා කියලා අන්න නකුරක් හයි කළා කියලා රාජිනී ජයරත් මහත්තයා කිව්වා
මට දැන් මේ ඔරුවේ මිනිකරේ හැදිච්ච විදිහට කිව්වා මිනිකල ළඟ හැපුණේ කැලින් කරන්න මේක උඹ මේක කොහමද කියපන් බැලේ වල් තමයි කරන් දැන්නේ අපි තාත්තා නම් කරන් දැන්නේ හොරකොට පැනලා කියන්නේ බෑ එතකොට ඒක මේ උඹට පැහැදිලි කර ගන්න ඕන නම් අනුතර බී බලපන් කිව්වා 93 බී ඔව් හිරි හිරිටි මහ ඉරිටි මටහ හිරිටි මටහ හිරිටි මටහ මනෝරම ලෙනේ මට මේ දැන් රාජිනේ කිව්වේ මේ දැන් රාජිනේ කියලා ඔබතුමාට ඉංග්‍රීසි බෑ කියලා ඔබතුමා පේරාද විශ්වවිද්‍යාලය ඉගෙන ගත්තට ඔබතුමාට ඉංග්‍රීසි බෑ කියලා මේ දැන් රාජිනේ කිව්වා මේක හරුදි මතහ බලන්න ඔබ ආපහු එක්ක ඔබතුමාට ඇස් පේන්නේ නැහැ කියලා කිව්වා හරිටි මතහ මනෝරමේ නෙනේ ඒක සිංහල තේරුම මොකද මාත්ම ඒව නම් ඔබතුමාට ට්‍රාන්ස්ලේට් පුළුවන් නේ හයි මනෝරමේ නෙනේ තියෙන්නේ හරිටි මතහ කියන තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ හරිටිගේ මතහ. හරියට දැන් තමයි තේරුනේ. හරිටිගේ මතහ. ඔව්. හරිටිගේ මතහ කියන්නේ හරිටි මතහ විවද මහත්තයෝ මේකේ ඔබතුමා ඔබතුමාගේ මෙතන තියෙන ප්‍රශ්න මහත්තයෝ ඔබතුමාව වීඩියෝ වෙන හින්දා මේක මේ ඔබතුමාට මේ ඉංග්‍රීසි වචනේ ඔබතුමා හරියට කියන්නකො HAA අකුර උඩ ඉර එතකොට මේ R අකුර උඩ ඩොට් එකනේ එතකොට මේ වචනේ શબ્ද වෙන්නේ මහත්මයා මාත්‍රු කියලා ඒකනවනේ ආව හරති මාත්‍රු ආව හරති මාත්‍රු කියන්නේ හරණිගේ අම්මා කියන එක දැන් කියන භාෂාවේ. හරි. ඒ කියන්නේ හරිටිගේ අම්මි. හරිටිගේ අම්මි. දැන් අපිට මේ භාෂාව කියලා වෙන්නේ මහත්යෝ මේ කුණු හරප කියන ඉඳන්නේ. මේ ටීවී නාලිකාවල අඟල් 4:30 කොස කලිගම් ගෙටි ඇදගෙන ඔව්. ඒ බා. මේ අමු හෙළුවෙන් ඉඳගෙන බෙසියරොත් නැතුව මෙන්න මේ විදිහට මෙන්න මෙම දැලක් දාගෙන මේ මං කියන්නේ බොරුනම් හවස බලන්න මේ හිරු නාලිකාවේ මේ නටනවා හින්දුවට මේ දිවිතුරා කියන එකේ දැන් මුල මේ ආරම්භ ගීතකේ තියෙන අඟල් 6යි කලිසම් ගෙඩිය මෙන්න මෙතන මෙහෙම වහගෙන නටනවා පුකල්ලල්ල මෙහෙම නටනවා. එතකොට මෙන්න මේ වැදී අරුන් කතා කරනවා අම්මි කියලා. તો දැන් අම්මි කියන්නේ කාටද? අම්මි කියලා කියන්නේ කාටද? එතකොට අම්මි කියන්නේ කාටද කියලා මම දන්නේ නැහැ. මම මොකද ඒ දවස්වල ඒ කාලේ රූපවාහිනියේ වැඩසටහන කියනවා මහාචාර්ය ඉඳුරාගාරේ ධම්මරත්න හඳුත් එක කිව්වා මම කියතුමානේ රූපවාහිනියට කතා කරලා වැඩසටහනක් කරමු කියලා මට කිව්වා දැන් රූපවාහිනිය වැඩසටහන කරන්න බෑ දැන් අලි අක්බර් රහෙලා වැඩේ අවුල් කරා කියලා ඒ කියන්නේ අලි ශබ්දිත කවුද කියලා කෙනෙක් ගෝල් පේස් එකේ ඉඳලා කියලා රූපවාහිනිය කල්ලාගෙන තොපි ඕගේ ඔය වැඩසටහන කරන්න එපා ආරගලේ විස්තර අපේම ප්‍රවෘත්තිට කියපන් කියලා රූපවාහිනිය නාලිකාව නවත්තලා අන්න ඌ දැන් තවත් 14ක් ආයෙ ඇතුලේ හොඳේ මගත අලි ජබෝර් කියලා කෙනෙක් මං දන්නේ අංගම් මොකද අද උදේ මං ආගෙන රේඩියෝ එකේ හස්සන් මහත්තයා පත්තුරු යන්න කෝටු බයිනෝද රූපවාහිනී ප්‍රෝග්‍රෑම් නවත්තලා මේ අලගල කරෝ කියලා කනේ ඔව් මේක නෙමේ අලගලේ මට දැන් මේ ගෙදර ඉන්න නෑ මහත්තයෝ ඔබතුමාට කියන්නේ මේ හරදි ඇවිල්ලා කරන වැඩ මේ ජයරත් මහත්තයාට මේ විස්තරේ කියලා මේ කවුද රාජනී රාජනී මට කියනවා මාව මං ගැන කියපන් ලෝකෙට එතකොට මේකේ තියෙනවා එතකොට මෙන්න මේ හරදිගේ මාත්‍රු අම්මට මෙයා ගල්ලෙනක් කරලා දෙනවා වෙෂගිරියේ වෙෂමුර තාත්තගේ භූමියේ ඔව් අම්මට ලෙනක් කරලා දෙනවා ඉන්න කියලා හරි කරලා ඉන්න අම්මගේ නමින් ලෙනක් හදලා සංඝයාට පූජා කරනවා බුදුන් ප්‍රමුඛ මහා සංඝයාට පූජා කරනවා ඈ මේ ආවිල්ලා වෙෂමුර තුමාන්ට ඉතින් මේකම දුව මේ රාජනී එයාගේ නම මෙන්න මේකේ තියෙනවා හරදි කියලා හොඳේ එතකොට මට පොඩක් පැටලෙනවා මහත්තයා හරටි කියන්නේ මේ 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 රාජිනිගේ අම්මා හරටි කියන්නේ රාජිනීට ආ හරි රාජිනී තමයි කරන්නේ මේ ලෙන හරදගේ අම්මට
දැන් හරති මතහනේ. ඔව්. දැන් මේක තේරෙන්නේ නැහැ කාටවත් මහත්තයෝ. ඉංග්‍රීසි අකු වලින් H A R I T I M A T A H K කිව්වම හරති මතහ. ඔව්. මේවා වෙන හයන්න ලියන්න තියන්න වෙනම නමත්ත ගන්නනේ හරති කියලා. මයන්න සයන්න මත නවත්ත ගන්නනේ වෙනම. හ වෙනම ගන්නනේ. ඒ කියන්නේ එතකොට හරතිගේ අම්මාගේ හරතිගේ මෑණියන්ගේ හරතිගේ මාත්‍රුන්ගේ හරතිගේ අම්මීගේ කියලා දැන් කියන බාද දැන් ඉන්න ළමයිට ඔය ජංගි කොටවල් අතගෙන හෙළුවෙන් අන්න ළමයිට අම්මී කිව්ව නැත්නම් තේරෙන්නේ නැහැ ඔය චිත්‍රපට වල ඉන්න නිලියෝ ටික ඔය රූපాయని වල හන්දාවල නටන උන් ටික අඳුන් නැතුව උන්ට මේ මහුල් තේරෙන්නේ නැහැ උන්ට අම්මී කියලා කියන්න එපා. එතකොට මේ අපේ සිංහල භාෂාවට ගියොත් මහත්මයෝ අපේ සිංහල භාෂාවේ මූල නාමය මයන්න තයන්න මත දැන් මත දැන් මත ගැන විස්තර කරන්න කොහොමද කරන්නේ මයන්න තයන්න මත මහින්ද රාජපක්ෂ ජනාධිපති කාලේ පටන් ගත්තා මතල තිත කියලා එකක්. එතකොට එතනත් මත. එතකොට බෙහෙත් පෙති බීලා නිදිපෙති බීවම මොකක්ද ඇති වෙන්නේ? මත් වෙනවා. එතනත් මත. එතකොට දැන් අපි මේ අපි දෙන්නත් එක වාද කරන කැතුලේ මොනව හරි දෙයක් කළොත් මං කියන බුදුහාමුදුරුවනේ ඕස්ට්‍රේලියාව කියලා. එතකොට මොකක්ද ඒකට කියන්නේ? මතයක්. ඒත් මත. ඒත් මතනේ. ඔව්. ඒක මතයක් කියනවා. මේ උඹලා එක එකගේ බහුකෝ බහුරු මත පිළිගන්නපා කියලා කියන්නේ. එතකොට ඒ එක එකගේ කියලා ගන්න එපා කියන එකවත් කියන්නේ මේ හැම තැනම මත තියෙනවා මත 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 මත. එතකොට මේ මත තමන්ව වදාපු මහ ගෑණි මේ හෙළ ජාතිය බෝ කරමු ගෑණිට කියන්නේ මත කියලා. හෙළ වර්ගයා බෝ කරමු මේ පර පර පඩත්තරෝ තුප්පයි සක්කිලි හැත්ත නෙමෙයි. දැන් මේ ලංකාවේ රහත්‍යෝ කවුරක්වත් නැහැ හෙළ කට්ටිය. මේකේ ඉන්නේ පරයෝ වල් පරයෝ. දැන් අවුරුදු 2500 කින් නම තනි කර පරයෝ ඉන්නේ. විජේ කුමාරයාගෙන් ආපු පරයෝ, දාටිය මේ මේ සීන මුත්තිකත් එක්ක ආපු පරයෝ, එලාරත් එක්ක ආපු පරයෝ, දාටිය පීටිය පණිය මාලත් එක්ක ආපු පරයෝ, ඊට පස්සේ ගජබාරජ්ජුරු ගෙනලා පදිංචි කරපු පරයෝ ටික අතුරු දෙමළ තනි කරම මේ රටේ ඉන්නේ දෙමළු. හරි, මේ රට තනි කරම දෙමළ රාජ්‍යයක්. ඔය උඩ රට ගිවිසුම් වල පවා ඒක අස්සම් කරලා තියෙන දෙමළේ. ඒ කාලේ මේ කෝවිල් වල පන්සල් වල ගීත කියන්නේ දෙමළේ. ඒක දන්නවද? දන්නම් කියන්නේ. ඈ? ඒ වලින් මාත් පොතපත කියවන්නේ බෑ. ඔය බිල්ඩින් හදාගෙන කියලා කියන්නේ නැහැ. ඔය තාත් සමුද්‍රලා ඉන්න සිටි මම මේ වම් වල මේ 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 හැංගිලා හොටේ වල හරියන්නේ නැහැ. හැංගිලා හොටේ වල ඔබ. ඒක කවියක් කරන මාත් එක දැනක මෙහෙම. මම අර කලින් කරපු වීඩියෝ එකෙන් මට පොඩි අමතකයක් වුණා කියන්නේ කවියේ වෙරේ. කලබලේක මේ කළුවැල් කපුරු දුම තුල ලෙලෙන දද පෙළ සුවිසල් මිහිඟු මිනිසක් සන්හඳ පතල කැරලොල් සතන් පවසන කියූ ගී දෙමළ මනහර ඉසුරු කෝවිල ලගී නීලකල. ඔය සත්භාෂා පරමේශර තොටකුමේ ශ්‍රී රාහුල හාමුදුරුවෝ පැපිලියානි කෝට්ටේ පැපිලියානි පිරිවෙනේ ඉඳලා රාවණතුමාගේ මල්ලිට කියලා ළමයෙක් හදාගන්න නංගිට බහන්නකො නුගේ වල් කව ඒ කාලේ තියෙන්නේ. සත්භාෂා පරමේශර තොටකුමේ ශ්‍රී රාහුල හාමුදුරුවෝ පැපිලියානි පිරිවෙනේ ඉඳලා යවනවා කෙනෙක්ව එයාගේ නංගි වෙච්ච උලපුර දෙවියන ළමයෙක් නැදින්න ළමයෙක් හදාගන්න කියලා කැලණියේ රාවණතුමාගේ මල්ලි විභීෂණ කියලා ළමයෙක් හදාගන්න. ඒ යනකොට අතරමැදදී එන මැනුන් තියනවා ඔය එතකොට නුගේකොඩ කියලා ගමක් නැහැ. මිරිහාන කියලා ගමක් නැහැ. ඒවට තිබුණේ වෙන වෙන නංගි. ඒකේ තියෙනවා නම් ටික කෝට්ටේ ඊට පස්සේ ඔය අතුල් කෝට්ටේ ඔය තිබිච්ච නම් තියෙනවා ඒ කාලේම. ඊට පස්සේ ඔය පාර්ලිමේන්තු ගාව දියවන්නා ඔය ඊට පස්සේ කතානායක ඊට පස්සේ ඔහොම ගිහිල්ලා බත්තරමුල්ල කියලා ගණගෙන කියලා අද තලංගම ඩිපෝ එක අද ලංකාවේ තලංගම ඩිපෝ එක තියෙන මේ කොස්සත්තයි බත්තරමුල්ලයි මැද තියෙන තලංගම ඩිපෝ තියෙන තැන තමයි මේ කෝවිල තිබිලා තියෙන මේ කාලේ. පන්සල් භූමියක්. පන්සල් භූමිය කල්ලා විනාශ කළා. ඇයි ඔක්කොම ඉන්නේ දෙමළුනේ. රජවලයා බැන්න ගෑණි දෙමළ. දූලා බැන්ද බෑනලා දෙමළ. හැමතිරුත් දෙමළ. උන් ගෙනාපු ගෑනුත් දෙමළ. ඔක්කොම දෙමළ. එහෙනම් මේ බෑ ගීචිකා කියන්නේ දෙමළේ. කළුවැල් කපුරු දුමතුල නෙලෙන දල පෙළ සුවිසල් මිහිගු මිනි සක්සන් හඬ පතල කැරලෝල් සතම් පවසන කියු ගී දෙමළ. අන්න මියුරු ගී කියන්නේ දෙමළේ.
මනහර ඉසුරු කෝවිල ළඟින් ඉන්න කෙනෙක් ඉතල තිබුණා ඊශ්වර දේවාලය. ඊශ්වර දේවාලය කියන්නේ ඊශ්වර දෙවියෝ. ඔව්. ශිව දෙවියන්ගේ නිමුණු සහෝදරයා. මේක ලංකාවේ කිසි කෙනෙක් දන්නේ නැහැ. ශිව දෙවියන්ගේ නිමුණු සහෝදරයා ඊශ්වර, ඊශ්වරගේ නිමුණු සහෝදරයා ශිව. දෙන්නම එකයි. ෆොටෝ බැලුවම දෙකම එකයිනේ. එතකොට මේ දෙන්නම තියාගන්නේ පාරවතීව. නිමුණු දෙන්න තියාගන්නේ කියේ පාරවතීව. එතකොට දේශම රජුගේ පුත්තු දෙන්නේ කියලා සපනසත් කියලා. උන් දෙන්නත් කරපොදි එකබඩු ගැලා තියාගේ කියලා. ඔය විතරේ ඔරොප්පුනා මේ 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 හරපි. හරි. මේවා ඔය දැනුත් එහෙම තමයි ඔය ලංකාවේ සමහර අය අක්ක නපු එකල තියන් ඉන්නකොට අනිත් අය කචල් දානෝනේ. දැන් අතම දාම වෙන දෙයක් ඉති. ඒතර මෙන්න මේ මේ හරපි. දැන් මේ මතගෙන මම මේ කිව්වේ දැන් මේවා කියවලකොට අකුරෙන් අකුර වචනෙන් වචනේ අල්ලාල තම කඩා ගන්න ඕනේ. දැන් මහාචාර්ය සෙන්ද පරිණතන් මහත්මයා මේ සෙන්දිවිද පරිණතන දිලා දෙනවා කියලා මට කියන්න ඔබතුමාගේ දැනුමට මේක පැහැදිලි කර දෙන්න කවුද කියලා? ඔව් අනුතුන බීරද මහත්මයා. ඔව් අනුතුන බීරට පැහැදිලි කර දීලා දෙන්න වචනයක් දැන්. කවුද හරිද කියන්නේ කවුද කිසිම දීලා නැහැ නේද? දීලා නැහැ. අර්ණකේ මේ ලෙන් නමනන් තියනවා මනෝරමයි. ඔව් මනෝරමයේ උනේ නේද දර්ශනීය ලස්සන මනෝරමයේ ලෙනේ කියලා තිබුණාට මේක විස්තර කරලා නැහැනේ. පරණවිතාන මහත්තයා මේක විස්තර කරන්න තේරෙන්නේ නැහැ. මේ හරති කියන්නේ මේ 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 හරති කියන්නේ විෂමු රත්මාගේ දුව. ඒ විෂමු රත්මාගේ දුව තමයි දැන් රුවන්ගන් රැය බලා ගන්න ඒ තොරතුරු ලැබෙන තොරතුරු ජයලත් මහත්තයා කියන්නේ. එතකොට මම ඉස්සර ඔය හරති වඳුරන්නේ නැහැ මේ ඔය රාජී දන්නේ නැහැ. මට උනේ මේ මේ සිව්හෙල ටීවි නයි මම බලන්නේ සිව්හෙලයක් ඒවනේ. සිව්හෙලයක් කියන්නේ සිව්හෙල. යස්ස නාග දේව අනික දන්නේ නැහැ හොඳේ. මේ හතරක් දෙන්න බෑ. යස්ස නාග දේව. අනික මොක්වරි කියමුකෝ. හරි. ආ වැරදිව. සිව්හෙල කියන්නේ යක්ෂ නාග දේව චීන. ඇයි? සිව්හෙල කියන්නේ මහත්තයෝ ඔන්න මේ දැන් කිව්වේ හරිනේ. උඹ බය නැතුව කියපන්කෝ සිව්හෙල කියන්නේ යක්ෂ නාග දේව චීන කියලා. බොරු නම් දැන් ගිහලා ගෝල් පේස් එකේ බලන්කෝ අපේ බිල්ඩින් එක තියෙනවා කියලා. මොකක්ද ඒකට කියන්නේ පෝස්ට් සිටි මොකක්ද කියලා වචනේ. ඔව් පෝස්ට් සිටි. ඔව් පෝස්ට් සිටි. ඔව් ඔය අපේ ගල් ටික ඔක්කොම කොරතල් බීජ ගල් ටික ඔක්කොම ගලවගෙන ගිහලා ඔක හදලා ඒ ටික තමයි කිව්වා ඒ අනිත් කොටහයි නෑ. කියන්නේ උඩහා ඉන්න ඔබ යක්කෝ. හරි. යක්කෝ ටික ඉන්නේ මෙහා පැත්තේ ගෝල් පේස් අරගලේ. කියපේ එක කියන්නේ මහත්තයෝ. යක්කෝ ටික ඉන්නවා ගෝල් පේස් අරගල භූමියේ. අර ටික ඉන්නවා චීනෝ. ඒතර නයිට් ටික ඉන්නවා ගැලරි බන්දලේ. හරි. දෙයෝ ඉන්නවා දිලිපාදේ. සමන් දෙයෝ. ඒ කෙනෙකුට සමන් දෙය දෙමළ කියනවා. සමන් දෙයෝ දෙමළ කියනවා. සමන් දෙයෝ දෙමළ. නැ පන්දා මහත්තයා කියන සමන් කියන්නේ දෙවල කියලා. එහෙම කියලා දෙන මහත්තයා? මේ තියෙන මහත්තයා. මම දන්නේ නැහැ පන්දා මහත්තයා. මේ තියෙන මහත්තයා. ඉරුබ ඉදු ඉදු. ආයිද අය කයි සෙල්ලිපි අපි කියුවනේ. මේ සෙල්ලිපි එක තියෙන්නේ මේ කෙලිම තියෙන්නේ ශ්‍රමයේ සමනේ. දමෙඩ සමනේ. මේ කෙලිම කමි මේ තියෙන මහත්තයෝ ද මේ මේ ඔෆ් ද මේ මට ඉංග්‍රීසි බැරි නේ මම පොඩ්ඩක් කියනවා ඔෆ් ද තමිල් හවුස් Tamil household. I'm not going to be able to do it. අයි නෑ කියන්නේ බෑ. පොතේ තියෙනවා දෙමළ තමිල් කියන දා තියෙනවානේ. තේන්න ප්‍රශ්න නැහැ. කොහොමද? දැන් මාත්‍ය බාහිර දැන් මම බස් එකේ දිනව මහත්තයා. මම අහන්න. අහන්න ඕනේ මගුලක් අහන්න. දැන් එක උත්තර දෙන්න මම. හැබැයි මගේ QR කෝඩ් එක ගන්න බහන්න. හරි කියන්න බෙලි. හරති කියන්නේ රාජිනීකිට කියලා කිව්වනේ මහත්තයා. එතකොට එහෙම කියන්න මහත්තයා මොකක් හරි සාක්ෂියක් තියෙනවද? මට එහෙම සාක්ෂියක් තියෙන්නේ මට මහත්තයෝ මීට මාස දෙකකට උඩදී මේක තිබුණ නැහැ. මේ අරගලේ ගෝට අරගලේ
මයිනාගෝකම කියලා ගහලා මහින්ද රාජපක්ෂ පැන්නුවානේ. ඔව්. පන්නලා ඊට පස්සේ ගෝඨා ගෝහොම් කියලා ගෝඨා පැන්නුවානේ. ඔව්. ඊට පස්සේ රනිල් ගෝහොම්, නවියා ගෝහොම්, නෝඩීල්ගම හෝම් කියලාද මොනවද දාගෙන කියලා අල්ලේ ගහම අඳින ගිනි තිබ්බනේ. ඔව්. ඔන්න ඔය ගිනි තිබ්බ කේස් එකේදී මම පැන්නලා කියලා මේ පොත අරන් එනවනේ එහෙන්. ඔව්. මේ පොත අරන් ආවට පස්සේ තමයි මේ රාජිනී අපේ ගෙදර ආවේ. මේ රනිල්ගේ ගෙට ගිනි තියන කම්ම කිසිදාක අපේ ගෙදර රාජිනී ඇවිල්ලා නැහැ. ආහ් හරි හරි. ඔව්. ඔබල මට හිනින්දිරේ කොඳුල්ල වගේ රැට හීනෙන් ඇහුණා. මේ උඹට මං ගැන දැනගන්න ඕන නම් උඹ බලන්කෝ සිවර ටීවී නාලිකාව. සිවර ටීවී නාලිකාව ඒ කාලේ ITN එකේ වෙනස ප්‍රෝග්‍රෑම් එක කරපු එකන කරන්නේ. ඒකේ සම්පත් අන්න මේ මං ගැන විස්තර කරනවා කියලා රුවන්වැලි කේස් එක අදිනවා කියලා මේ මම රුවන්වැලි කේස් එක අදින්න කියලා මං කෙලින්ම තොරතුරු දුන්නා කෝ ජයරත් මහත්තයාට. ඒකෙන් තමයි ඒක කරලා දැන් අර මෙන් ද ඔයිට කලින් දාපු මං නාන්න කියලා මෙලින් ගාලේ උණු වැදුනා. ඕ ගන නිස්සන මහත්ය. ඔව්. ඔන්න දැන් කැමරා කරලා යන්කෝ මම පෙන්නන්න නාන්න නිස්සන. ඒ වැදිච්ච පාර ඔළුව මෙයා වුණා. මේ වැදිනා ඔළුව අවුල් වෙනකොටම තමයි අරය එන්නේ. ඔව් දැන් මම සිගරට් එකක් අරගෙන මේ විදිහේ මොරෙ එන්නේ නැහැ. නිකන් මෙලින් ගාලේ ඔළුව වැදිනා ඔළුව අවුල් වෙනකොටම තමයි රාජනී එන්නේ. ඔව්. හරි. නැතුව මම මේ අර ජේසිත මහත්තයා වගේ මේ ඔය අනවශ්‍ය ඇමරිකාවේ අර විකෘති කරපු දේවල් බලලා දිව්‍ය ලෝකෙට යන්න පුළුවන් මත්ද්‍රව්‍ය පාවිච්චි කරලා හැම නෙමෙයි මට මේ වෙන්නේ. මම ඇඟෝදගෙන එනකොට නාගෙන එනකොට මාව වැටලා මිලිත් ගාලේ ඔළුව හැපෙනවා හැපෙනකොටම ආරම්භයනවා. හරි හරි පෑදී දැන් පෑදෙන්නේ. එතකොට දැන් මේ වීඩියෝ වෙනාලි කියද මහත්තයා 25 බුදුන් අඳින මම පුළුවන් කියලා මල්නේ නේද මල්නේ මල්නේ වන්න බෝගහ ගාව ගිහිල්ලා බෝගහ ගාව මල්නේනකොට මට එක පාට කිව්වනේ හරණි මේ තියෝ පද්‍රාච්චි මේ මෙහෙම එකක් තියෙනවා මේ හැමදාම ඔය බොරුගිය කියන්න බෑ මං අපිට ලෝකෙට මේ මේක මොකක් හරි මේක දෙක එකක් කරන්න එපා ඒ හින්දා උඹ මේ මන්ද ඉඳන් මේ උඹට කෝල් වට වෙනකොට ඒ පැත්තෙන් කියනවා පෙරුවන් සරණයි කියලා. ඉතින් උඹ කිව්වට මුණුත් ඒක කියන එපා කිව්වට උඹ බුදු සරණයි කිව්වට මේ උන් අහන්නෙත් නැහැ උන් ඒ පැත්තෙන් කියන්නේ පෙරුවන් සරණයි කියලා. මොන පෙරුණක්ද බං මේ එනහත් විලව ඒක ඇති පෙරුණක් නැහැනේ. ඉතින් මේ පෙරුණ කියන්නේ මේ නෝරේ ඉන්න තුන් දෙනාට කියන්නේ ශක්තිය දැන් කියන්නේ කියලා උඹ මේ හෙටර ඉඳන් කියාපන් කියලා මේ හතර වරන් කියලා හතර වරන් සරණයි කියලා කියන්න කිව්වා. හතර වරන් කරන්නයි කිව්වා මම අහුව ඇයි එහෙම කියන්නේ කියලා. ඉතින් බං හතර වරන් වලින් එක්කෙනෙක් අපේ තාත්තා නිකුවා. ආහහා හරි හරි හරි. පැහැදිලි පැහැදිලි. ඉතින් කොහොමාරි මේ ඔය හතර වරන් කතාව කියලා අද ඉඳන්ම මේ ලංකාවට කිසිම කෙනෙක්ගේ පිහිට නැහැ. කිසිම විසුන් වහන්සේගේ මේ රට කියන්නේ තෙරුවන් කියන්නේ තෙරුවන් කියන්නේ තුනුරුවන් කියන එකලු. ඔව්. තුනුරුවන් කියන්නේ මොකද බුද්ධ ධම්ම සංඝ. ගර බුදුන්ගෙන් මේ රටට ඇවිත් වැඩකුත් නැහැ. කෙන වෙලාවේ තියෙන්නේ එක ගෙදරකටවත් බුදුහාමුදුරු ඇවිල්ලා ගෑස් සිලින්ඩර් එකක් පැට්‍රල් ලීටරයක් කියලා දෙන්නේ නැහැ. අපේ ගෙදර බුදුහාමුදුරු පැට්‍රල් ලීටරයක් කියලා දෙන්නේ නැහැ. දැන් මට හන්දිරිය අලි දෙන්නේ නැහැ. ත්‍රීවිල් එකක්වත් නැහැ. ඒක ගන්න ඌට පැට්‍රෝල් එක. දැන් බුදුහාමුදුරු පැට්‍රල් කියලා දෙන්නේ නැහැනේ. දැන් මට ගෑස් ඉවරලා ගෑස් කියන දෙන්නේ නැහැ. යන්න දෙන්නේ නැහැ. ගෑස් එක කියලා දෙන්නේ නැහැ බුදුහාමුදුරු. ඒතර බුදුන්ගෙන් ඇවිත් වැඩකුත් නැහැ. මේ දැන් වෙච්ච වැඩේ මං කියන්නේ. කලින් තිබුණා බුදුන්ගෙන් වැඩ. ඒතර අපි දන්ද දාතු පෙන්නවා වැව්වට පිරිච්චිලා ඉස්සහා ධාතු පෙන්නවා. දැන් මේ දවසට පෙන්නන්න බෑ ගෑස් පොලිම ඩීසල් පොලි. එතකොට බුදුන් දහම් සංගොන්නේ. එතකොට දහමත් නැහැ. දහම් ඔක්කොම විකෘති කරලා දැන් ත්‍රිපිටකය ලෝක ගත කරලා කාටවත් මුකුත් කරන්න බෑ. ඒක තියෙන්නේ මණිකර පචවට්ටුව. කොහොමද? එතකොට ඒවා තියෙනවා. එතකොට සංඝ කියන්නේ හාමුදුරනේ. ඔව්. දැන් හාමුදුරන්ට මොකද දැන් අද දේවපාලවන්ට හාමුදුරු එන්න මෙපා කියාපු එක කියන මාන ගියා ආශිර්වාද කරන්නේ නන්නේට. ඒතර උන්ගෙන් වැඩකුත් නැහැ. කියන්නේ බුද්ධ ධම්ම සංඝ කියන තුන්රුවන් වලින් ඇති වැඩක් නැහැ. එන්න ඔබ දැන් කියාපන් කියලා රිව්වරන් කියලා. ඒ කියන්නේ හතර වරන් කියලා. මොකද පාර්ලිමේන්තු ඉන්න 75 ලංකාව ඉන්න රජයේ වැටුප් ගන්න උන් තා දිනුදා ගත්ත කට්ටිය ඔක්කොම හතර වරන් ගන්නවා.
තේරෙනවා කියන එක මේ විස්තර කළා මට. හරි. දැන් පාර්ලිමේන්තුවේ ඉන්න 70යි මහා බැංකුව ඇතුළු රජයේ වැටුප් ගන්න සියලු රජයේ වැටුප් ගන්න ඔක්කොම හත වරන් ගේම් ගහලා උන් කියලා. උන් ඔක්කොම ඩීල් කාර්යෝ කියලා කෙලින්ම ඔය විදිහටමයි කිව්වේ. කෙලින්ම ඩීල් කාර්යෝ කිව්වා එන්න ඒ උපමගුලෙන් අපිට වැඩක් නැහැ මේ රට සුගතියක් ගන්නම් මොහොත උඩ ගන්න අපි දැන් ආයි තාත්තලා මතක් කරන්න කොහොමද විසමුණ රජුන්ට එන්න කියලා මුන් ඔක්කොම බෙලි කපලා බරපියල් මේ කී 50 ගණන් වෙලි දියලා ගෝල්පෙන් දෙකර නැත්තම් පිට රටක ඉන්න හමුදාව කියන්නේ අර සුදුපාන වාහන තුන ගන්න මුන්ට ඔක්කොම බෙලි දියවලා කියලා ගෑස් දාලා බලන්න කියලා මොකන්ද ඒකට කියන්නේ සාම සාධක හමුදාවද මොකද්ද කතාවක් වුණා එහෙම කරන්න හරි මොකක් හරි කියන්නේ කියලා එන්න දැන් බුදු සන්නයි කියන්නත් එපා තෙරුවන් සන්නයි කියන්නත් එපා එන්න අද ඉඳලා අගෝස්තු පරෙන් ඉඳලා උඹ එනේ නෑ නම් කතා කරන හැමෝටම කියාපංකුව හතර වරන් සන්නයි කියලා. එදෙනි අරුන් අර පාර්ලිමේන්තු උන් ගන්න හතර වරන් බැංකුවේ උන් ඔය නිවල් කප් දාලා අරුන් උන් ගන්න හතර වරන් නේ මේ කියන්නේ. සිව් මහ රජවරු බුදුන්ට උපකාර කළ දත දසලාට විරුද්ධ විරුපාසි කියලා කියන ඒක තියෙනවා ඒ පංකුත භාෂාවෙන් සිංහල භාෂාවෙන් කියන්නේ පක රජතුමා දත රජතුමා වෙෂ රජතුමා වෙෂ රජතුමා හෙවත් වෛශ්‍රවට විශ්‍රව වෙසමණි රජතුමා එතකොට මේ උඹට තවත් උත්තර දුන්නම් මගේ සහෝදරය බන්නකින් ආගෙන ගෝ විස්තරේ එහෙනම් ඔබතුමාට හතර වරන් පිළිගන්න